නියෝජ්‍ය කතානායකතුමනි ආයුර්වේද වෛද්‍ය විද්‍යාව මෙවන් සංකීර්ණ වූ මොහොතක 1961 අංක 31 වෙනි දරණ ආයුර්වේද පනත මගින් ආයුර්වේද වෛද්‍ය දෙපාර්තමේන්තුවක් පිහිටීමට එදා ශක්තිමත් කළා 1961 දී. එදා මේ වගේ ශක්තිමත් වෙලා තිබිච්චි නැති වෙලාවක. නමුත් ඊට අවුරුදු 62කට පස්සේ ආයුර්වේද වෛද්‍ය විද්‍යාව ඉතා සංකීර්ණ වෙච්චි ලෙස ප්‍රචලිත වුණු වෙලාවක සංශෝධනයක් ගෙන ඒක අපි කැමතියි. නමුත් මේ සංශෝධනයේ ප්‍රමාණවත් නැහැ. නිකන් මේකත් බොරුවක් තමයි කරන්නේ. අවශ්‍ය සංශෝධනයක් නෙමෙයි කියන එක තමයි අපි මේ සංශෝධනයේ දිහා දැක්කහම පැහැදිලිව පේන්නේ. එදා 1961 පනත ගේනකොට එක ආයුර්වේද රෝහලයි ශ්‍රී ලංකාව තුල තිබ්බේ. නමුත් දැන් රෝහල් 101ක් තියෙනවා. මධ්‍යම බෙහෙත්ශාලා 250ක් තියෙනවා. නිදහස් බෙහෙත්ශාලා 245ක් තියෙනවා. නමුත් මේවට ගැළපෙන විදිහට මේක ශක්තිමත් කරලා නැහැ. නව ඒ විතරක් නෙමෙයි නව අංශ වශයෙන් සෞඛ්‍ය ආයුර්වේද ප්‍රජා සෞඛ්‍ය සේවයක් ආරම්භ කරලා තියෙනවා. දේශීය වෛද්‍ය හා පශ්චාත් උපාධි ආයතන තියෙනවා. විශ්වවිද්‍යාල එදා වික්‍රමාරච්චි ගම්පහ යක්කල් වික්‍රමාරච්චි ආයුර්වේද විද්‍යාලයෙන් නෙවෙයි විශ්වවිද්‍යාල මට්ටම තිබෙන්නේ. නමුත් අද විශ්වවිද්‍යාල මට්ටමේ විශ්වවිද්‍යාල හතරක් තියෙනවා. ඒතකොට උසුයන් අක්‍ර 300 වැඩි තියෙනවා. මෙවැනි මොහොතක අවුරුදු 62කට පස්සේ මේ වෛද්‍ය ආයුර්වේද වෛද්‍ය විද්‍යාවට ගැළපෙන ආකාරයට සංශෝධනයක් අපිට මේ සංශෝධන පනතේ පේන්නේ නැහැ. ඇමතුමා අටපට්ටම් කරලා රවුම් කරලා ලස්සන සුරංගනා කතා කිව්වා. නමුත් මේ පනත අන්තර්ගතය දිහා බලනම ඔය කියන සුරංගනා කතා මේකෙ පිළිමුල් වෙන්නේ නැහැ. මේක අර නංගිව පෙන්නලා අක්ක දෙනවා වගේ වැඩක්. අක්කත් නෙමෙයි දෙයිලා තියෙන්නේ ආච්චිව. අක්කව දීලා නම් කමක් නැහැ. ඒ හින්දා අපි කියනවා මේ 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 පනත පොඩි පොඩි අවස්ථාවලදී සංශෝධන වෙලා තියෙනවා. දැන් යක්කලා ආයුර්වේද ආරම්භ කරන වෙලාවේ විශ්වවිද්‍යාලය ආරම්භ කරන වෙලාවේ පොඩි සංශෝධනයක් වුණා. ඒ වගේ පොඩි සංශෝධන වුණා මිසක් සංශෝධන ක්‍රමානුකූල සංශෝධනයක් වෙලා නැහැ අවුරුදු 62ටම. ඒ නිසා වර්තමානයේ 1961 මේ ආයුර්වේද පනත විශාල සංශෝධනයකට මෙන්න අදට ගැලපෙන පරිවර්තනයට යා යුතුයි කියන එක අපි පිළිගන්නවා. සංශෝධනයක් අවශ්‍යයි. අපි ඒක පිළිගන්නවා. නමුත් ඒ පනත හදනකොට ගරු නියෝජ්‍ය කතානායකතුමනි 1961 දී තිබ්බේ විශ්වවිද්‍යාල උපාධිධාරී ආයුර්වේද ශිෂ්‍ය හිටියේ නැහැ. වෛද්‍ය ශිෂ්‍ය හිටියේ නැහැ. එදා පාරම්පරික ආපු අය එහෙම නැත්නම් වික්‍රමාරච්චි ආයුර්වේද විදුහලෙන් ආරම්භ වෙච්ච නිකන් ඩිප්ලෝමා වගේ සහතික තියෙන අය තමයි හිටියේ. නමුත් අද ඊට වඩා සංකීර්ණ වෙනස්. අද බටහිර වෛද්‍ය විද්‍යාව පරයා යන්නට තරමට මේ ආයුර්වේද වෛද්‍ය විද්‍යා ශාස්ත්‍රයේ පුළුල් වෙලා තියෙනවා අපේ රට තුළ. නමුත් මේ සංශෝධනයේදී දැක්කහම කරු නියෝජ්‍ය කතානායකතුමනි අපිට පේන්නේ මේ සංශෝධනය කරලා තියෙන ගංජා වගාවත් එහෙම නැත්නම් සම්භාෂණ තුලින් ගණිකා වෘත්තියත් එහෙම නැත්නම් ඇමතිවරයා විසින් නිලධාරීන් පාලනය කරන්නටත් මර්ධනය කරන්නටත් ගත්තු පනතක් විදිහට මිසක් සමස්ත ආයුර්වේද ගැන කතා කරන පනතක් නෙමෙයි කියන එක අපි පැහැදිලිව කියනවා. ඒ හින්දා ගරු මූලාශ්‍රයේ උඩ මේ නියෝජ්‍ය කතානායකතුමනි අද ආයුර්වේද වෛද්‍ය විද්‍යාව යනු රාජ්‍ය අනුග්‍රහය ඇතිව ශ්‍රී ලංකාව තුළ පවතින සමාන්තර වෛද්‍ය ක්‍රමවල අතර රෝග නිවාරණය රෝග ප්‍රතිකාර යන දෙකම විද්‍යාත්මක පසුබිමකින් සහිතව අපේ රටේ ක්‍රියාත්මක වන වෛද්‍ය ක්‍රමයක්. නමුත් අපි දන්නවා ඒත් කනගාටුවට කරුණක් වන්නේ මේ ආයුර්වේද වෛද්‍ය ක්‍රමය ජාතික සෞඛ්‍ය ප්‍රතිපත්ති තුළට අපේ රටේ තාම ඇතුල් කරලා නැහැ. මෙච්චර අපි පුරසාරම් දොඩවන අපේ කියන මේ දේශීය ආයුර්වේද වෛද්‍ය ක්‍රමයේ රටේ ජාතික සෞඛ්‍ය ප්‍රතිපත්තියට එකතු කරලා නැහැ. ඉතින් ඒව නැතුව තමයි මේ වෙන සෙල්ලම් දාන්න හදන්නේ. ඒ හින්දා අපි කියනවා මේක පළවෙනිටම මේ ආයුර්වේද වෛද්‍ය ක්‍රමයේ අපේ රටේ ජාතික සෞඛ්‍ය ප්‍රතිපත්තියට ඇතුල් කරන්න. ඇයි ඇතුල් කරන්න බැරි? 2017 දී ඉන්දියාව ඇතුල් කළා. ඉන්දියාවේ ජාතික සෞඛ්‍ය ප්‍රතිපත්තිය ඇතුල් කළා. ඒ ගැන ඕනනම් ඇමතුමනි සෞඛ්‍ය සංවිධාන ලෝක සෞඛ්‍ය සංවිධානයෙන් තොරතුරු ගන්න පුළුවන් වෙනවා. ලෝකේ කිසිම රටක අනිත් එක මම විශේෂයෙන් වගකීමෙන් කියනවා. මේක තවත් හාස්‍යර කරුණක් තමයි ලෝකේ කිසිම රටක මේ වෛද්‍ය ක්‍රමයේ තියෙන වෛද්‍ය අධ්‍යාපනය, ඖෂධ නියාමනය, වෛද්‍ය සේවාව එකම පනතකින් ඉදිරිපත් කළා නැහැ. දැන් බටහිර වෛද්‍ය විද්‍යාවයි බැලුවත් මේවට වෙනමම 54 තියෙනවා. ඒකයි අපි කියන්නේ මේ 1961 පනත ගෙනල්ලා මේකට නිකන් පොඩි පොඩි සකෘත්තන් ටිකක් දාලා ඒක අස්සෙන් මේ වෛද්‍ය විද්‍යාව විකුණගිමු. මේ ගංජා වගාව කංසා වගාව ප්‍රවණත කිරීමේ වැඩපිළිවෙළක් හා මේක යට තියෙන්නේ සම්භාෂණය තුළින් ගණිකා වෘත්තිය කරන්න. නමුත් මේව කළාට කමක් නැහැ. මේක මම කියන්නේ සම්භාෂණය කියන්නේ ආයුර්වේදයේ ඉතා වැදගත් ශිල්ප ක්‍රමයක්. ඒක හරි වැදගත් ශිල්ප ක්‍රමයක්.
ක්‍රමයක්. නමුත් මේ කරන්නේ ඒ ආයුර්වේදයට අර ධම්මික පණිය ගෙනා වගේ ඒ ආයුර්වේදත් විනාශ කරන වැඩ පිළිවෙලක් තමයි මේ පණතෙන් කරන්නේ යටි අරමුණ වෙනස් විදිහට තමයි මේ කටයුතු කරන්න කියන එක මම විශේෂයෙන්ම කියනවා. ඒ හින්දා ගරු මූල මේ නියෝජ්‍ය කතානායකතුමනි මේක ශක්තිමත් කරන්න නම් මේ ආයුර්වේදපන්ත සත්භාවයකින් නම් කරන්නේ මං කියනවා මේ පනත දැන් අද සම්මත කරගෙන නවත්තලා මේකට හරියට වැඩේට බහින්න. ඔය කිව්වට විශේෂඥ වෛද්‍යවරු ඒ වෘත්තීය නිපුණතා තියෙන කට්ටිය එක්ක කරන්නේ මේ කරේ. මේ මං ගරු ඇමතිතුමාගෙන් ඉල්ලගෙන මේ මගේ කතාවට වාදා කරන්න එපා. හැබැයි තමගේ කතාව වේලාවෙදී නැවතවතාවක් කවුද මේ පනත හදපු කණ්ඩායම කියලා මේ ගරු සභාවට හෙළි කරන්න කවුරු එක්කද වැඩ කළේ කියන එක හෙළි කරන්න මේ දිහා බැලුවාම මේ ගංජා ව්‍යාපාරික ටිකයි මේ මේ ව්‍යාපාරික ටික වි සංభాෂණ මධ්‍යස්ථානව ගණිකා වෘත්තිය කරන්න යන කණ්ඩායමක සංචාරක ගෙන්න ගන්න කියලා වැඩපිළිවෙලක් මිසක් මේකේ සමස්ත ආයුර්වේදයේ ඉස්සරහට ගැනීමේ ශක්තිමත් කිරීමේ වැඩපිළිවෙලක් අපි මේක දකින්නේ නැහැ. ඒ හින්දා අපි කියනවා මේකට වෛද්‍ය අධ්‍යාපන හා වෘත්තීය නියමයන් විධිමත් කිරීමට සඳහා එක පනතක් ගේන්න ඒකදී උපාධිධාරීන් හා පාරම්පරික වෛද්‍යවරුන් උපාධිධාරී මට්ටමට ගෙන යන ක්‍රමවේදයක් තව වැඩපිළිවෙලක් මේකට සම්බන්ධ කරන්න. කොහොමද එදා 61 පන්ත හදපුවාම උපාධිධාරී වෛද්‍යවරු හිටියේ නැහැ. එදා ඒක හැදුවේ ඒ තත්ත්වෙට. අද උපාධිධාරීන්ත් ඉන්නවා. ඒ වගේම ශක්තිමත් වැඩිචි පාරම්පරික වෛද්‍ය පරපුරකුත් මේකේ ඉන්නවා. ඒ පාරම්පරික වෛද්‍යවරු සහ මේ උපාධාරීන් දෙක සම මට්ටමේ ගැටෙන ආකාරයේ වැඩපිළිලක් තියෙන්න ඕනේ යාන්ත්‍රණයක් තියෙන්න ඕනේ මේ පණතෙන් ඒක සඳහන් වෙන්නේ නැහැ. ඒකට කොහොමද ගේන්නේ දරුවව කියලා. ඒ වගේම ආයුර්වේද සෞඛ්‍ය සේවා සැපයීම ආයුර්වේද දෙපාර්තමේන්තුව පිහිටීමට වෙනම පණතක් ඕනේ. බටහිර වෛද්‍ය විද්‍යාවෙත් තියෙන එහෙමයි. මේක විතරක් මේ ඒකයි මම කිව්වේ මේ අස්සේ ඔක්කොම කූරු ගාලා බොරුවක් කරන්න හදනවා කියලා. ඖෂධ නියාමනය සඳහා වෙනම පණතක් එන්න ඕනේ. දැන් මේ ඖෂධ නියාමනය සඳහා මේ චූටි පණතේ පොඩි පොඩි කෑලි දාලා හරියන්නේ නැහැ. ඒ හින්දා තමයි මේ මුළු සමස්ත ආයුර්වේද වෛද්‍ය විද්‍යාවටම අපකීර්තියක් වන අන්දමින් පහුගිය කාලේ ධම්මික පැණිය ප්‍රොමෝට් කළේ. ධම්මික පැණිය අරගෙන ඇමතුමත් රාජ්‍ය ඇමතුමත් මේ ඔක්කොමලා දැඟලුවේ මිනිස්සු නොමග ඇරියේ ධම්මික පණිය ප්‍රොමෝට් කරන්නත් මේ පණත විධිවිධාන තාමත් ඒ විදිහට තියෙනවා. ඒකයි අපි කියන්නේ ඖෂධ නියාමනය සඳහා වෙනත පණතක් ඕනි කියලා. ඔකේ හතරවෙනි පණත වශයෙන් පෞද්ගලික සේවා ආයතන ලියාපදිංචි කිරීම සහ නියාමනය කිරීම සඳහා පණතක් අවශ්‍යයි කියන එක මම කියනවා. ඒ හින්දා මම කියනවා මේ පණතේ හැම එකෙම ටික මැල්ලුම් වගේ එකතු කරලා නිකන් බොරුවක් කරලා අර වෙන දේවල් වලට යන්න එපා. මේක තමයි මිනිත්තු දෙකක කාලය. කෙලින් වැඩේට බහින්න කියලා. දේශීය වෛද්‍ය විද්‍යාව නිර්මාණය වෙන්නේ කරු මූලාසනේ ගරු කතාන නියෝජ්‍ය කතානායකතුමනි වෛද්‍ය චතුස්පාද මතයි. වෛද්‍යවරයා ඖෂධ රෝගියා උපස්ථායකයා මේ හතර මතයි දේශීය වෛද්‍ය විද්‍යාව නිර්මාණය වෙලා තියෙන්නේ. ඒකින්ද ඒ වැඩපිළිවෙලට ඒ වැඩපිළිවෙල අරමුණු කරගෙන මේ පනත හදන්න නැතුව වෙන වල්පල් අරමුණු කරගෙන යන්න එපා කියන එක මම විශේෂයෙන් කියනවා. ගරු නියෝජ්‍ය කතානායකතුමනි මම ගම්පහ ඉපදිච්ච කෙනෙක් වශයෙන් ආයුර්වේදයේ රටට බිහි කරපු ප්‍රාදේශීය ලේකම් කොට්ටාසේ ගමක ඉපදිච්ච කෙනෙක් වශයෙන් වික්‍රමාරච්චි ආයුර්වේද දෙදා ගම්පහ වෛද්‍යවරයා මුළු රටේම හිටියා. මට වගකීමක් තියෙනවා. ඒ හින්දා මම ඉතාමත් බැගාපත්ව ඉල්ලනවා කරුණා කරලා මේ පනත 1961 පනත සංශෝධනය කළ යුතුයි. හැබැයි මේ පනත සංශෝධනය කරන්නේ ගංජා වැවීම ප්‍රොමෝට් කිරීමේ යටි අරමුණකින් වෙන්න බෑ. එහෙම නැත්නම් සම්භාෂණ මධ්‍යස්ථානහර ගණිකා වෘත්තිය ඇති කරලා මේ සංචාරක ව්‍යාපාර ගේන්න තියෙන යටි අරමුණකින් වෙන්න බෑ. මේ පනත සම්මත කරන්න ඕනේ මේ අද පනත සංශෝධනය කරන්න ඕනේ ආයුර්වේද වෛද්‍ය ක්‍රමයේ අප රටේ ශක්තිමත් කිරීමට. එහෙම ශක්තිමත් කිරීමට පනත සංශෝධනය කරනවා නම් කරුණා කරලා මේ බොරු වැඩේ తాවකාලිකව නවත්තන්න මාසයක් දෙකක් අපිත් උදව් කරන්නම්. එකතු වෙලා හදමු හරියට ආයුර්වේදයේ ශක්තිමත් කිරීමේ පනත් හතර ගෙනල්ලා මේක බටහිර වෛද්‍ය විද්‍යාව වගේම ශක්තිමත් කරන්න වැඩ කිඩියර කරමු කියලා කියනවා. ඒ වගේම ගරු මූලාසන නිරුඩ മന്ത്രിතුම නියෝජ්‍ය කතානායකතුමනි 1961 ආයුර්වේද පනතේ අංක 6 අංක 63 අංක 5 වගන්ති බැලුවොත් එහෙම මේවල තියෙනවා. ඇමතිවරයාට බලය තියෙනවා නිලධාරියාට වැඩ කරවන්න. ඇමතිවරයාට බලය තියෙනවා නිලධාරියාව දෝෂ පාලනය කරන්න. ඉතින් ඒ වගේ දේවල් මේ සතවර්ෂයට ගැලපෙන්නේ නැහැ. අද අපි යහපාලන තුලින් කතා කරන්නේ ස්වාධීන කොමිෂන් සභාව. කරුණා කරලා මේ ඇමතිතුමාගේ බලය මේ ආයුර්වේද නිලධාරීන් පාලනය කිරීමේ බලය නියාමනය කිරීමේ බලය අයින් කරලා දාන්න ඕනේ. ඒ සඳහා ස්වාධීන අවසන් වශයෙන් විනාඩි දෙකක් දෙන්න කරු කතා කරන්න. ඇති කරන්න. ඒ වගේම 80 වෙනි වගන්තියෙන් තියෙනවා මේ ඇමතිවරයා කිව්වේ නැත් කියන දේ හැරුවේ නැත්නම් නිලධාරීන්
ඔහුව පුළුවන් දඬුවමට ලක් කරන්න උසාවියට අරන් යන්න පුළුවන් ඒ වගේ මේ මේ පනත මම කියනවා රාජ්‍ය නිදාණ්ඩ මේ වගේ මීට වඩා ශක්තියක් දෙන පනතක් යදී අවසාන වශයෙන් මම කියනවා මේකේ මේ කොමසාරිස්වර නියෝජ්‍ය කොමසාරිස්වර පත් කරනවා කියලා මහලොකට කතා කළාට ඒක විෂයානුබද්ධ නැහැ විෂයානුබද්ධ ආර කොමසාරිස් පත් කරන්න ඒ හින්දා මේ හත්වෙනි ආයුර්ද කොමසාරිස්වරයා ඒ එක්කෙනෙක් නෙමෙයි දෙන්නෙක් අවශ්‍යයි SLS තියෙනකොට දැන් තාක්ෂණයේ තියෙන ගොඩක් ආයතන වලට තාක්ෂණයෙන් වැඩ කරන ආයතන වලට වෙලා තියෙන්නේ SLS නිලධාරියෙක් කියලා මේ තාක්ෂණයේ නිලධාරින් යටපත් වෙනවා මේකට කමන්නේ SLS නිලධාරියෙක් පාලනය සඳහා පත් කරන්න හැබැයි තාක්ෂණයේ විශේෂ සඳහා වෛද්‍යවරයෙකුත් මේ ආයුර්වේද කොමසාරිස්වරයා වැටදී වශයෙන් පත් කරන්න කියන එකත් මම විශේෂයෙන් කියනවා අවසන් කරන් ගල් මන්ට ඔව් අවසන් වශයෙන් කරු කතානාය නියෝජ්‍ය කතානායක තිබුණේ මේ මේක තියෙනවා ශිෂ්‍යත්වා වෙනත් පහසුකම් සැපීම වගින් ආයුර්වේදයේ හැදෑරීම පරිශීලනය කිරීම දිරිමත් කිරීම එවැනි ආයතන සඳහා මූල්‍යාධාර සැපීම කියලා දෙපාර්තමේන්තුවේ ඒ දෙන්නේ දෙපාර්තමේන්තුවේ සේවයේ නියුක්ත අයට සහ නියුක්ත වීමට යෝජිත අයට කියලා කොහෙද මේ යෝජිත කියලා එකක් මේකට ගෙනල්ලා ගහලා තියෙන්නේ කවුද යෝජිත අය ඒ කියන්නේ දැන් කාගේ හරි හිතේ තියෙන අයටත් දෙන්න පුළුවන්ද මම කියන්නේ මේ වගේ මේක කවුද හැදුවේ කියන එක අපිට තේරෙන්නේ නැහැ මේක සත්‍ය අරමුණක් නැහැ කරු නියෝජ්‍ය කතානේ ඉතින් මම කියනවා කරුණා කරලා අවසන් වශයෙන් කියනවා මේ මේක බොරුවක් කරන්නේ ගංජා වවඩ වල වෙනම පනතක් ගේමු ඖෂධ නියාමන පනත ගණිකා වෘත්තිය නීතිගත කරන්න ඕන නම් වෙනම පනතක් ගේමු ආයුර්වේද මුවාවෙන් මේ වැඩේ කරන්න එපා පනත හරියට 54ක් විදියට අදාළ විෂයන් හරහා කටයුතු කරන්න කියන එක මම ඉල්ලීමක් කරනවා කරු මහින්දානන්ද අලුත්ගම් ගේ මැත්තම ඔබතුමාට මිනිත්තු 19 කාලයක් තියෙනවා